මතකද ඉස්සෙල්ලම බිස්නස් එකක් කරන්න ඕනි කියලා ඔයාට හිතුණු දවස? ලස්සනම ලස්සන පොතක ඔයාට ආපු පළවෙනිම ඕඩර් එක ලස්සන අකුරින් ලියාගත්ත දවස? කරන්න පුළුවන් උපරිම දේ කරලා මතකද ඇඳ උඩට වෙලා කාමරේ බඩු හැමතැනම විසි කරගෙන ඔයා ඒ පළවෙනිම ඕඩර් එක හදපු දවස? දාන්න පුළුවන් ඔක්කොම සුකුරුත්තන් ටික දාලා ගහන්න පුළුවන් හැම ස්ටිකර් එකම ගහලා ඔයාගේ ඕඩර් එක ලස්සනම ලස්සනට පැක් කරලා කස්ටමර්ට යවපු දවස. පුදුම ආඩම්බරයක් දැනුණා නේද? අද දැනෙනවා වගේ 10 ගුණයක ආඩම්බරයක් ඔයාට එදා දැනෙන්න ඇති. ඒ ආඩම්බරේ තමයි ඔයාව අද ඔය ඉන්න තැනට ගෙනල්ලා තියෙන්නේ. ඒ නිසා කිසිම දවසක හීන අත්අරින්න එපා. හයියෙන් අල්ලගෙන ඉන්න. මං දන්නවා ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම.